සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් ඔයාලා thumbnail එකේ සහ title එකේ දැක්ක වගේම Photoshop වගේම tool එකක් ගැන තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේ tool එකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට ඔයාලගේ ගෙදර office එකේ සහ ඔයාගේ computer එක නොවුනත් ඕනම තැනක ඉඳන් ඔයාට මේ tool එක access කරන්න පුළුවන්. ඒකට හේතුව තමයි මේක online tool එකක් නිසා. ඉතින් කතා කරමු මේ tool එක මොකක්ද සහ මේක ඇත්තරම් Photoshop වගේමද කියලා. You are watching CREATIVEARTLK. ඔයාලට සරලවම කරන්න තියෙන්නේ එන්න Google එකට. ඔව් මේකට අනිවාර්යෙන්ම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕන. එහෙම නැතුව ඔයාට මේ tool එක access කරන්න බෑ. Google එකට ඇවිල්ලා search කරන්න PhotoPea කියලා PHOTOPEA කියලා search කරන්න. search කරාට පස්සේ ඔයාට මේ විදිහට result එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන PhotoPea online photo editor කියන එක select කරන්න. select කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ interface එකක් එනවා. මම මේ web browser එක දැන් full screen mode එකට දාලා තියෙන්නේ F11 press කරලා. එතකොට අපිට full screen මේ විදිහට interface එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ tool එකට ආපු ගමන් බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩ section එකේ තියෙනවා අපිට හුරු පුරුදු menu bar එක file edit image layer select filters views මේ menus ටික කියද්දි මේක ටිකක් සමානයි නේද Photoshop වලට. ඔව් menu එක ඔයාලට මතක ඇති Photoshop වලත් තියෙනවා filter කියලා menu එකක්. හරි කොහොම වුණත් Photoshop ගැන නොදන්න කෙනෙක් ඇති. ඉතින් ඔයාට මේ tool එක අතිශයම ප්‍රයෝජනවත් tool එකක් වෙයි. ඒ වගේම තමයි විශේෂයෙන්ම කියන්න ඕනේ මේ tool එක free use කරන්න පුළුවන්. ඔයාට pay කරලා ගන්නත් පුළුවන්. නමුත් ඔයාට free version එකෙන් ඔයාට අවශ්‍ය කරන වැඩ ටික ඔක්කොම කරගන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. ඊට පස්සේ මේ මැද section එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් PhotoPea logo එක තියෙනවා. ඊට අමතරව අපිට මෙතන new project open from computer templates install PhotoPea මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. මම කියවනේ මේ tool එක ඔයාලට use කරන්න පුළුවන් online කියලා. හැබැයි ඔයාලට web browser එක open නොකර මේ tool එක install කරගන්න ඕන නම් මෙන්න මෙතන install PhotoPea කියන එක select කරන්න පුළුවන්. එතනදී ලොකු setup එකක් download වෙන්නේ නැහැ. ඔයාලට පුංචි step එකකින් මේක install කරගන්න පුළුවන්. මම මෙතන example එකක් විදිහට install PhotoPea කියන එක press කරනවා. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට pop up එකක් එනවා. මම මෙතන install කියන එක press කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ web browser එකෙන් මේ application එක සම්පූර්ණයෙන්ම අයින් වෙලා නිකන් pop up එකක් විදිහට මේක open වුණා. මම මේ application එක close කරලා start වලට ගිහිල්ලා බලමු මේක ඇත්තටම install වෙලාද කියලා. මම මෙතන PhotoPea කියලා type කරනවා. type කරද්දී ඔයාලට පේනවා ඇති මේ විදිහට මගේ PC එකේ application එක පෙන්වනවා. ඉතින් සරලම ඔයාලට කරන්න තියෙන්නේ මේක launch කරගන්න එක. launch කරගත්තට පස්සේ තවදුරටත් web browser එක through නෙමෙයි මේක open වෙන්නේ. ඔයාට වෙනම application එකක් විදිහට මේක open වෙනවා. හරි අපි යන් නැවතත් මෙන්න මේ මැද section එකට. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් new project කියලා. ඊට පස්සේ open from computer මොකක් හරි PSD file එකක් ඔයා ළඟ තියෙනවා නම් ඔයාට පුළුවන් ඒක open කරගන්න. මම මේ tool එකේ කැමතිම section එක තමයි මේ templates කියන section එක. අපි හිතමු ඔයාට thumbnail එකක් වගේ design කරගන්න ඕන නම් මෙන්න මෙතන templates කියන එක press කරන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහට ගොඩාක් templates බලා ගන්න පුළුවන්. visiting card එකක් වෙන්න පුළුවන්. මේ neon effects තියෙනවා, gold effects තියෙනවා. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. මම මෙන්න මේ උඩ section එකට ඇවිල්ලා search කරනවා YouTube කියලා. YouTube thumbnail කියලා type කරන්න ඕනෙත් නැහැ. ඔයාලට පේනවා ඇති YouTube related ගොඩක් content අපිට මෙතන බලා ගන්න පුළුවන්. example එකක් විදිහට මේ YouTube banner එකක් තියෙනවා. අපිට ඒක zoom කරලා බලා ගන්නත් පුළුවන්. ඊට අමතරව gaming වලට අදාළ thumbnail එකක් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගොඩක් දේවල් තියෙනවා. ඉතින් සරලවම ඔයාට මෙතනින් මොකක් හරි template එකක් ඕන නම් කරන්න තියෙන්නේ ඒ template එක උඩ select කරන්න මේ විදිහට. ඊට පස්සේ මේ image එක උඩ එකපාරක් select කරන්න. select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට අපිට image එක නැත්තම් template එක open වෙනවා බලා ගන්න පුළුවන්. අද මම මේ tool එක ගැන ගොඩාක් deep explain එකක් කරන්නේ නැහැ. ඔයාලට deep explain එකක් මේකෙන් edit එකක් වගේ කරලා පෙන්නන්න ඕන නම් අනිවාර්යෙන්ම comment section එකේ comment කරන්න. මම ඉදිරියේදී tutorials අරන් එන්නම්. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මේක Photoshop වලට සමානයි. මම example එකක් විදිහට ඔයාලට Photoshop එකත් open කරලා පෙන්නන්න. හරි මේ තියෙන Photoshop එක මම නැවතත් PhotoPea application එක open කරගන්නවා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන tool bar එකට ගියාට පස්සේ අපිට Photoshop වල වගේම tool bar එකක් බලා ගන්න පුළුවන්. ඊට පහදින් foreground background වලට වෙනම section එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ section එකට ආවට පස්සේ අපිට layer panel එක බලා ගන්න පුළුවන්. මේ application එකෙත් අපිට මෙන්න මෙතන layer panel එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපේ menu bar එක සහ අපේ tools වලට අදාළ option bar එක මේ හැම දෙයක්ම අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් Photoshop පාවිච්චි කරපු කෙනෙක්ට මම හිතනවා ගොඩක් පුරුදු ඇප්ලිකේෂන් එකක් වෙයි මේක. ඉතින් ඔයාලට අලුත් ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕන නම් සරලවම කරන්න තියෙන්නේ මෙන්න මෙතන ෆයිල් වලට ගිහිල්ලා new press කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට template සහ
මෙන්න මේ section එකේ ඔයාලට custom size එකක් දීලා project එකට name එකක් දීලා මෙන්න මෙතන create button එක press කරන්න පුළුවන්. දැන් මම YouTube thumbnail වලට set වෙන size එක තමයි මෙතන දීලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන pixel අගය ඔයාලට පුළුවන් 300 දාගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන background color එක decide කරන්න පුළුවන් ඒක white ද black ද කියන එක. ඊට පස්සේ මෙතන create button එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති සරලවම අපිට අලුත් page එකක් create වෙනවා. Photoshop වල වගේම තමයි මෙතන අපිට tabs බලා ගන්න පුළුවන්. මේ තියෙන අපි කලින් open කරගත්ත template එක. ඒ වගේම තමයි මේ software එක ගැන තව පොඩි දේවල් ටිකක් කතා කරොත් මම මෙතන දැනට move tool එකේ ඉන්නේ. මම මෙතන transform controls කියන එක off කරගන්නවා. ඉතින් ඔයාලට Photoshop වල වගේම තමයි ඔයාලට මේ විදිහට අවශ්‍ය දෙයක් select කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එකපාරක් ක්ලික් කරාම සිලෙක්ට් වෙනවා. ඔයාලට ඒක on off කරගන්න පුළුවන්. මෙතන auto select කියන එක off කරලා off කරොත් Photoshop වල වගේම අපිට ලේ එක select කරන්න වෙනවා ලේ panel එකෙන්. ඉතින් මේක වැඩ කරද්දී auto select කියන එක ලේසියි. ඉතින් ඒක නිසා මම ඒක active තියාගන්නවා. මේ විදිහට text එකක් type කරලා අපි හිතමු මේක resize වෙන්න ඕනේ කියලා. එතකොට Photoshop වල වගේමයි control T press කරන්න. එතකොට transform window එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ කැමති dot එකකින් අපිට අල්ලලා rotate කරන්න. ඒ වගේ මේක මෙන්න මේ විදිහට නැවත control T press කරලා මේ විදිහට resize කරන්න. මේ වගේ දේවල් කරන්න පුළුවන්. අපි හිතමු මේ template එකේ අපිට මේ text එක edit කරගන්න ඕන නම් ඒකට කරන්න තියෙන්නේ text tool එක ගන්න. text tool එකේ shortcut එක T. Photoshop වල වගේම තමයි. ඊට පස්සේ ආවිල්ලා මේක උඩ double click කරන්න. double click කරාට පස්සේ මම මේ විදිහට highlight කරලා මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ control එක end එකයි. ඊට පස්සේ යට text එකට එනවා. ඒකත් අපි type කරගමු. මෙන්න මේ විදිහට right ඔයාලට පේනවා ඇති සරලවම අපිට template එක customize කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ tool එකේ තියෙන තවත් මම ආසම feature එකක් තමයි මම නැවතත් මම අලුතෙන් හදාගත්ත page එකට යනවා. ගිහිල්ලා මම මේ විදිහට මගේ computer එකේ තියෙන image එකක් අපි මෙන්න මේ image එක drag and drop කරමු මේ විදිහට. ඔයාලට පේනවා ඇති ගොඩක් ස්මූත්ලි වැඩ කරනවා. සමහරවිට මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හොඳ නිසාද දන්නේ නැහැ. අනිවාර්යෙන්ම ඔයා මේ tool එක එක්ස්පෙරිමන්ට් කරලා ඔයාලගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ස්පීඩ් එකත් එක්ක මේ software එක කොහොමද වැඩ කරේ ස්මූත්ද නැත්නම් lag වෙනවද කියන එක අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. හරි මේ විදිහට අපි ෆොටෝ එක import කරගත්තට පස්සේ මම ඒක double click කරලා enter කරගන්නවා. අපි හිතුව මේකේ background එක මට remove කරගන්න ඕනේ කියලා. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙනවා ඔයාගේ මේ image එක select කරලා මෙතන යන්න select වලට ඊට පස්සේ ඔයාලට මෙතන remove BG කියලා BG කියන්නේ background මේක click කරලා ඔයාලට ටික වෙලාවක් බලන් ඉන්න විතරයි තියෙන්නේ. boom. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය කරන විදිහටම අපේ background එකත් remove කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මම හිතනවා free option එකක් විදිහට මේ tool එක ගොඩක් ප්‍රයෝජනවත් tool එකක් වෙයි කියලා. ඉතින් අද මේක ගැන මම deep කතා කරන්න යන්නේ නැහැ. මට අවශ්‍ය වුණේ මේ විදිහේ tool එකක් තියෙනවා මේක ඔයාලගේ වැඩවලට use කරන්න පුළුවන් කියන එක mention කරන්න. ඒ වගේම තමයි අපි හිතමු යම්කිසි file එකක් මේක save කරගන්න ඕන නම් Photoshop වල වගේම තමයි මෙතන file වලට ගියා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් save as pst. ඒ වගේම save more කියන එක යටතේ අපිට තවත් options බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙතන export as කියන එක යටතේ අපිට JPG එකක් විදිහට ඕන නම් PNG ද GIF මේ වගේ ඕනම format එකකට අපිට අපේ document එක save කරගන්න පුළුවන් PhotoPea application එක use කරලා. ඒ වගේම තමයි තව පුංචි දෙයක් mention කරන්න ඕන. මෙන්න මෙතන account කියලා section එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේක click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපිට free පාවිච්චි කරන්න පුළුවන් features මොනවාද සහ paid features මොනවාද කියලා. ඉතින් paid features වල තියෙන්නේ අපිට drive නැත්නම් cloud පාවිච්චි කරන්න පුළුවන්, advertisement play වෙන්නේ නැහැ. මේ වගේ පොඩි benefits ටිකක් තියෙනවා. ඉතින් free use කරන්න පුළුවන් එකේ අපිට all features use කරන්න පුළුවන්. ඒ වගේම Pea drive එකෙන් හම්බ වෙන්නේ මෙගාබයිට් 500ක් විතරයි. ඉතින් ඔයාට cloud service එක ඕන නම් ඔන්න monthly $5ක් ගෙවලා මේකේ premium version එක ගන්න පුළුවන්. නැත්නම් ඔයාට free version එක use කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට හැකියාව තියෙනවා මෙතන login කියන section එකේ ඔයාලට පුළුවන් account එකක් create කරන්න login වෙන්න. මම හිතනවා ඒක ගොඩක් හොඳයි. ඔයා වෙන PC එකක මේ PhotoPea application එක on කරගත්තොත් ඔයාගේ projects ආවා වැඩ කරපු history වගේ දේවල් ඒ හරහා access කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ tool එක වැඩ කරන්නේ. ඉතින් අනිවාර්යෙන්ම මේ tool එක ගැන ඔයාලගේ experience එකත් share කරනවා මේ tool එක use කරලා තියෙනවද සහ කොහොමද කියලා. ඉතින් ආයිතලු tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නැන්ඩස් ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work
Work till it hurts, dehydrated thirst till I'm in a hearse.